Yo yo boys and girls, ඔන්න මචං ඉතින් අදත් පාන සුපිරි වීඩියෝ එකක් අරගෙන ඉතින් අලුතෙන් ඇවිත් තියෙන ෆිට් ස්කින් එකක් අපි ඒක ගන්න තමයි යන්නේ. වැඩි කතා ඕනේ නෑ. ඉතින් අපි යමු ඉවෙන්ට් එක පැත්තට. මේක ගැන පැහැදිලි කරොත් ඉතින් එක ෆිට් ස්කින් එක මෙතන ජෙම් 1283 ස්පින් එකක් දීලා වැඩක් ගත්තා ඇයි. ඒ වුණාට මචං අපි ලෝභ වෙන්න ඕනේ. මොකද අපිට ජෙම් නැහැ. ඉතින් සුල්තාන්ලා නම් ඉතින් අර එහෙම දුන්නට කමක් නෑ. අපි ඉතින් ඔක්කොටම කලින් ට්‍රික් එකක් එහෙම දාලා එමු. අපි ක්ලියර් කැච් පාරවල් තුනක් දීලා ඊට පස්සේ මේක මේ ටික 10 පාරකට වැඩිය ටච් කරලා ආයි ගෝල්ඩ් රොයල් එකක් දීලා ඊට පස්සේ ආපහු ටිකක් ටච් කරලා ආපහු වෙපන් රොයල් එකක් දීලා අපි ආයි ටච් කරලා ගැම්මටම නම් ස්පින් එකක් දෙමු. ලැබුණේ නෑ. ඉතින් කමක් නෑ කමක් නෑ කමක් නෑ. අපි එහෙනම් 19කුත් දෙමු. අඩෝ. ඒකෙනුත් වැදුන්නේ නැහැ. ඉතින් ආයි අපි ගෝල්ඩ් රොයල් එකක් දීලා එමු. ඉතින් මේක අනිවාර්යෙන් ඔයගොල්ලෝ ගන්න ගොඩක් වාසි වෙන පිට් ස්කින් එක නම් ජෙම් 1500ට එන්නේ. මේක ගොඩක් වාසි, ඒක නිසා අපි 59ක් දීලා දාමු. වැදුන්නේ නම් නෑ. අපි 99 දෙමු. ඒකෙනුත් නෑ. 199. නෑ නෑ දෙන්නේ නෑ. කරීනා දෙන්නේ නෑ. අපි ගැම්මටම එකෙන් දීලා ආයි 299 දෙමු. මොකද්ද ආවේ? අඩෝ ආවද බං? අඩෝ ෆිට් ස්කින් එකක් ආවා බොයිස්. ඉතින් ඔයගොල්ලොනුත් ඔන්නෝම ඒකෙන් අතනින් දීලා දෙන්න එපා එකපාර. මොකද සුල්තාන්ලා නම් දුන්නට කමක් නෑ. ඉතින් ඔයගොල්ලෝ ඒ අතනින් දුන්නොත් යන්නේ එහෙම වදින්න ඉඩ තියෙනවා. අන්න ඒ විදිහට ට්‍රික් දාලා එහෙම කරන්න. එහෙනම් මේ පාර ට්‍රික් එක වැඩ කරා. ගිය පාර මම ට්‍රික් එකක් ගෙනාවා. ඔව් ඇනිමේෂන් එක ගන්න ඒකත් වැඩ කරා. ඔන්න මේකත් වැඩ කරා. ආයි ලක් එක නම් ඉතින් සුපිරි. සුපිරි සුපිරි සුපිරි. මේ පිට් ස්කින් එක ගන්න ඕනේ නෑ. ඒක සෙට් අවුලක් නෑ. ඒ වුණාට කමක් නෑ. ඉතින් ඩයමන්ඩ් නෑනේ. ඒ නිසා අපි බලමු පිට් ස්කින් එක බලන්න යන්. මට මේ තියෙන්නේ අලුත් පිට් ස්කින් එක ගැම්මක් තමයි. අඩ අඩ ගැම්මක් තමයි ඉතින්. එහෙනම් අදට වීඩියෝ එක එච්චරයි. එහෙනම් තවත් සුපිරි වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම බයි බයි බුක්කලා.